ආයිබං යාළුවනේ. ඉතින් Schengen Visa apply කරන එකේ දෙවෙනි පියවරට අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් දෙවෙනි වීඩියෝ එක මම අප්ලෝඩ් කරනවා කියලා ප්‍රොමිස් වුණා සතියකින් දෙකකින් ඒ වුණත් පොඩ්ඩක් කාලේ ගියා. කොරෝනාත් වැඩි වෙලා තියෙන රුමේනියා වල ඒකම අපේ ජොබ් එහෙමත් නැති වුණා. ඉතින් ඒ හින්දා පොඩ්ඩක් කාලේ ගියා. ඉතින් ඒකම ඕගොල්ලෝ channel එකට අලුත් නම් channel එක subscribe කරලා notification on එකේ තියාගන්න කියලා මම ඕගොල්ලන්ගෙන් ඉල්ලනවා. හරි. අපි දැන් බලමු කොහොමද ඊළඟ steps ටික කරගන්නේ කියලා. හරි. ඕගොල්ලෝ දැන් දන්නවා කොහොමද Schengen application එක fill කරගන්නේ කියලා. ඊළඟ step එක තමයි photos ලෑස්ති කරගන්න එක සහ ඕගොල්ලන්ගේ travel itinerary එක හදාගන්න එක. ඒ දෙක මම අද කියලා දෙන්නම් ඕගොල්ලන්ට. හරි. අපි යමු ඉස්සෙල්ලා පියවර වගේම Schengen වෙබ්සයිට් එකට ගිහිල්ලා ඊළඟ ස්ටෙප් එක කොහොමද කරන්න කියලා බලමු. හරි දැන් වෙනදා වගේම අපි Google එකට ආවා. ඇවිල්ලා අපි type කරනවා www. හරි මේ තියෙනවා අපි ගාව ඉස්සෙල්ලා type කරපු එක. ඉතින් මේකට ගියා schengenvisainfo.com කියන එකට ගිහිල්ලා අපි open කරගත්ත මේ තියෙන්නේ දැන් home page එක. home page එකෙන් අපි ඔයගොල්ලන්ට මතකයි අපි කොහොමද visa application requirements කියන එකට තමයි අපි ගියේ. එතෙන්ට යනවා අපි. හරි. දැන් මෙතනින් ඕගොල්ලෝ දන්නවා කොහොමද visa application එක fill කරන්න කියලා දැන් මේක. fully complete and sign. හරි. ඊළඟට මෙතන තියෙනවා number 2. Two recently taken photos must be attached. Both must be taken within the last 3 months according to the visa requirements. මේක මේ clickable word එකක් විදිහට තියෙන්නේ. ඕගොල්ලෝ මේක click කරපුවම ඕගොල්ලන්ට හොයාගන්න පුළුවන් කොහොමද මොනවාද requirements photos වලට අදාළ කියලා. ඊළඟට තියෙනවා valid passport. ඊළඟට තියෙනවා round trip reservation or itinerary. මේ තුන මම අද ඕගොල්ලන්ට කියලා දෙන්නම්. හරි. අපි දැන් යමු photo requirements කියන මේ clickable word එක මම වෙනම click කරගන්නවා වෙනම link එකකින් open කරගන්නවා. ඉතින් මෙතෙන්ට ගිහිල්ලා බලමු. හරි දැන් ඕගොල්ලන්ට මෙතන තියෙනවා මේ example මේ ෆොටෝ එකක් දීලා තියෙනවා sample ෆොටෝ එකක් කොහොමද ratios එන්න ඕන කියලා. දැන් මෙතන මේ තියෙනවා two identical photos not older than 6 months. size එක වෙන්න ඕන 35 by 45 mm. color photos වෙන්න ඕන. head should take 70 to 80% of the photos. ඒ කියන්නේ මේ ෆොටෝ එක මේ ෆ්‍රේම් එක ඇතුලේ 70 to 80% ඔයාගේ මූණ තියෙන්න ඕන. ඒ කියන්නේ දැන් මේ මෙන්න මේ කොටස් ඉතුරු 120 හෝ 30 ඇතුළත තියෙන්න ඕනේ. ඒ කියන්නේ බෑග්ග්‍රවුන්ඩ් එකට වඩා මේ ෆොටෝ එක ඇතුලේ 70ත් 80ත් අතර ප්‍රමාණයක් ඔයාගේ මූණ විතරක් තියෙන්න ඕනේ කියන එක තමයි මේ ඒගොල්ලෝ අදහස් කරලා තියෙන්නේ. brightly colored background, light gray is suggested. ඒ කියන්නේ මේ දාලා තියෙන්නේ මේ sample photo එකේ light gray background එක ඒ විදිහටම ඕගොල්ලෝ පාවිච්චි කරන්න light gray background එක. ඊළඟට the applicant should be looking straight at the camera. මේ specification ඕගොල්ලන්ට තවත් විස්තර ඇතුව පල්ලෙහා තියෙනවා. මම ඕගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද ඒ guidance ටික follow කරගන්නේ කියලා. ඊළඟට natural face expression, no smile, mouth closed. ඊළඟට avoid uniforms or colors matching to the background. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ මෙතන මේ grey background එකක් තියෙන්නේ. කියන්නේ uniform එකක් හෝ ඒ කියන්නේ grey color එකට සමාන ඇඳුමක් අඳින්න එපා. දැන් අපි ගිහිල්ලා බලමු මොනවාද මේ specifications detail කරලා තියෙන්නේ. දැන් මේ ෆොටෝ එකේ size එක තමයි ඔයගොල්ලන්ට පෙන්නලා තියෙන්නේ. ඔයගොල්ලන්ගේ මූණ අඩුම තරමේ මිලිමීටර් 32ක පළලට ලං වෙන තරමට ෆොටෝ එක ගහන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ ෆොටෝ එක ගද්දි ගොඩක් සැලකිලිමත් වෙන්න ඕගොල්ලෝ කියන්න ෆොටෝ ගන්න කෙනාට මෙන්න මේ ස්පෙસિෆිකේෂන් හරියටම ෆලෝ කරන්න කියලා. එහෙම නැත්නම් ඒගොල්ලෝ ෆොටෝ එක හරියට නැති වුණොත් එහෙම වීසා රිජෙක්ට් කරන්න පුළුවන්. ඒ හින්දා මේ දේවල් හරියටම ෆලෝ කරන්න. ඒ වගේ මේවා එක්ස්ප්ලেইন කරලා තියෙනවා ඕගොල්ලන්ට හරියටම ෆලෝ කරගන්න ඕන විදියට. ඕගොල්ලෝ ස්පෙක්ටිකල්ස් පාවිච්චි කරනවා නම් ස්පෙක්ටිකල්ස් කොයි විදිහටද තියෙන්න ඕනේ කියලා තමයි මෙතන දාලා තියෙන්නේ. ඕගොල්ලෝ මුස්ලිම් කෙනෙක් නම් ඕගොල්ලන්ගේ ස්කාර්ෆ් එක බඳිද්දි මූණ පේන්න ඕන අනිවාර්යෙන්ම. එතකොට මේ විදිහට තමයි ඒක allowed වෙන්නේ. ඉතින් තව ඕගොල්ලන්ට in detail මේක දීලා තියෙනවා explain කරලා කොයි විදිහට දෙන්න ඕන කියලා ඕගොල්ලන්ට කියවලා බලන්න පුළුවන්. මේ හැම එකකම explanation එකක් දීලා තියෙනවා. අපි ඊළඟට යමු close කරනවා දැනට. ඊළඟට
a valid passport not older than 10 years, and it should be valid at least 3 months more beyond the date you plan to leave the Schengen area. ඒ කියන්නේ passport එක අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ගේ valid වෙන්න ඕනේ ඕගොල්ලෝ Schengen country එකේ ඉඳන් ආපහු එන දවස දක්වා. ඉතින් මේ මාස 3 ඇතුළත අනිවාර්යයෙන්ම ඔයාගේ passport එක valid වෙන්න ඕනේ. ඒ හින්දා තමයි ඒගොල්ලෝ මේ කියන්නේ 90 days අනිවාර්යයෙන්ම ඔයාගේ passport එක valid වෙන්න ඕනේ කියලා. හරි මං හිතනවා ඔයගොල්ලන්ට ඒක තේරෙන්නේ නැති කියලා. බැරිලාක්වත් ඔයගොල්ලන්ගේ passport එක expire වෙනවා නම් මේ කියන duration එක අතර ඔයගොල්ලෝ එකටම passport එක renew කරගෙන තමයි visa apply කරන්න වෙන්නේ. හරි ඊළඟ එක round trip reservation no itinerary. මේක ඉතාමත් වැදගත්. මේ තමයි ඔයගොල්ලන්ගේ ticket එක කොහොමද ඔයගොල්ලෝ මේ round trip එක ඒ කියන්නේ ඔයගොල්ලෝ ඉන්න country එකේ ඉඳන් අපි ගත්තොත් රුමේනියා ඉඳන් අපි ඉටලි ගිහිල්ලා ඊළඟට ඉටලි ඉඳන් ආපහු රුමේනියාවට එන ටිකට් එක ඔයගොල්ලෝ මෙතන සබ්මිට් කරන්න ඕනේ. ඉතින් මෙතන ඒගොල්ලෝ in detail ඒගොල්ලෝ තියලා තියෙනවා it must include date and flight numbers specifying entry and exit from the Schengen area. ඒ කියන්නේ ඔයගොල්ලෝ යන දවස Schengen area එකට ඇතුළු වෙන දවස සහ ආපහු එන දවස මෙතන හරියටම ඔයගොල්ලෝ ස්පෙસિෆයි කරලා තියෙන්න ඕනේ. අපි දැන් ඔයගොල්ලෝ කල්පනා කරනවා ඇති ටිකට් එකක් දැම්මම අරගත්තොත් ඒක සමහර විට දවස් වෙනස් වෙන්න පුළුවන් එක්කෝ ඒකට වියදමක් ඕගොල්ලෝ දරන්න වෙන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එකේම තියෙනවා ඕගොල්ලන්ට වෙන ක්‍රමයක් කොහොමද මේ ටිකට් එක ඕගොල්ලන්ට හදාගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ itinerary එක හදාගන්නේ මෙතන ඔයගොල්ලෝ රීඩ් කරොත් ඔයගොල්ලන්ට පේනවා you can use the visa cancellation service like this one. මෙන්න මේ like this one කියන එක ඒක clickable word එකක්. ඒක ඇවිල්ලා private company එකක්. අපි ඒක open කරලා බලමු මේ විදිහට. ඉතින් මෙතන මෙන්න මේ visa reservation කියන මේක online company එකක්. ඕගොල්ලන්ට පුළුවන් මෙතනින් flights, hotel, insurance ඔක්කොම book කරගන්න. මේගොල්ලෝ ගාව එක එක packages තියෙනවා. මෙන්න මේ වගේ ඕගොල්ලන්ට flight itinerary එක විතරක් ඕනේ නම් $30 වගේ අඩු ගානකට ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ කියන්නේ ඕගොල්ලෝ ගන්නේ actual ticket එකක් නෙමෙයි. ඒක ඇවිල්ලා ඕගොල්ලෝ හරියටම ඕගොල්ලෝ දන්න භාෂාවෙන් කිව්වොත් dummy ticket එකක්. ඉතින් මෙතනින් dummy ticket එකක් උනාට මේක ඇවිල්ලා valid. මේක ඇවිල්ලා reserved seat එකක් reserve කරලා ගන්න itinerary එක. ඕගොල්ලන්ට ඉතින් මේ වගේ online ඕනනම් itinerary එක අරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලෝ ඕනම ticketing office එකකට ගියොත් ඒගොල්ලෝ ඕගොල්ලන්ට dummy ticket එකක් book කරලා දෙයි. ඒක සාමාන්‍යයෙන් පොඩි ගාණක් ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම ගන්නවා. ඉතින් ඒකේ ඕගොල්ලෝ හරියටම ස්පෙસિෆයි කරන්න ඕනේ කවද්ද ඕගොල්ලෝ මෙහෙන් යන්නේ, Schengen area එකට ඇතුල් වෙන්නේ සහ කවද්ද Schengen area එකෙන් ඕගොල්ලෝ ආපහු ඔයාලගේ රටට එන්නේ කියන එක. ඉතින් මේකේ date හරියට ඕගොල්ලෝ සඳහන් කරේ නැත්නම් ඒක වීසා එකට ප්‍රශ්නයක් වෙනවා. ඉතින් මේකම ඕගොල්ලන්ට පුළුවන් ඊළඟ ස්ටෙප් ටිකත් කරගන්න මම ඕගොල්ලන්ට මේ ටික කියලා දෙන්නම් ඊළඟ වීඩියෝ එකේදී. හරි මං හිතනවා ඕගොල්ලන්ට මේ කියා දුන්න ටික ඕගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා හරියට. ඉතින් කොහොමද ෆොටෝ දෙක හරියට ගහගන්නේ travel itinerary එක, ඒ කියන්නේ ටිකට් එක කොහොමද ඔයගොල්ලෝ අරගන්නේ කියන එක ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති. ඉතින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් ඔරිජිනල්ම ටිකට් එකක්. ඒ වුණත් ඒ රිස්ක් එකට වඩා ඔයගොල්ලන්ට පුළුවන් ඩමි ටිකට් එකක් අරගෙන වීසා ඇප්ලයි කරන්න. ඒක වැලිඩ්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕනේ නම් මේ ටිකට් එකම ඔරිජිනල් එකක් විදිහට හදාගන්න පුළුවන්. ඒ තැනින්ම වීසා ඇප්ලිකේෂන් එකට මේක අනිවාර්යයෙන්ම වැදගත්. හරියට ඩේට්ස් තියෙන්න ඕනේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් දැන් මේ ස්ටෙප් දෙක හරියට කරගන්න. ඊළඟ වීඩියෝ එක ඉක්මනින් දාන්න බලාපොරොත්තු වෙනවා. තව කාලේ වැඩි ගන්න නැතුව. ඉතින් මගේ channel එකට ඔයගොල්ලෝ අලුත් නම් channel එක subscribe කරන්න කියලා ඉල්ලනවා. ඒකම notification bell එක click කරලා update එකේ ඉන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් කොහොමද ඊළඟ step ටික කරගන්නේ කියලා. ඉතින් අතට ගිහිල්ලා එන්නම් ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු ඉක්මනින්ම. See you soon. Stay safe.